අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ iPhone 7 එක සම්බන්ධව. ඉතින් ඔයා මේ අවුරුද්දේ මෙන්න මේ ෆෝන් එක ගන්න ඉන්නවා නම් එහෙම අද මේ ගෙනත් තියෙන වීඩියෝ කෝට ගොඩක් අදගත් වෙයි. මොකද අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා මේ ෆෝන් එක දැන් ගත්තට අවුලක් නැද්ද? තව අවුරුදු කීයක් මේක පාවිච්චි කරන්න පුළුවන් වේද? එතකොට මේකේ ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්ද? මේකේ බැටරි එක සාමාන්‍ය මොන වගේ තියෙනවද? මේකේ කැමරා එක මොන වගේ තියෙනවද? ඉතින් මේ ෆෝන් එක සම්බන්ධයෙන් කතා කරන්න තියෙන හැමදේම අද මේඩියෙන් කතා කරනවා. ඉතින් ඒ හින්දා වීඩියෝ එකත් එක්ක දිගටම එකතුලා ඉන්න. අපේ වීඩියෝ එකට කරන උදව්වක් විදියට වීඩියෝ එක ලයික් එකක් දාලා තියාගන්න අමතක කරන්න එපා. වැඩි කතා නැතුව අද වීඩියෝ එක පටන් ගමු. ඉතින් iPhone 7 එක සම්බන්ධයෙන් කතා කරද්දී මේක මේ දවස්වල අපිට ලංකාවෙන් රුපියල් 35000කට වගේ ගන්න පුළුවන් වෙනවා. 128GB storage එක තියෙන version එක. සමහරක් තැන්වල 35000ට 32GB storage එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා storage එක බලලා ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් වෙනවා. මොකද මේක සමහරක් තැන්වල 38000ට 40000ට වගේ තියෙනවා. ඉතින් 35000 තමයි සාමාන්‍යයෙන් හරි ප්‍රයිස් එක. ඒ වගේම තමයි මේ ෆෝන් එක අපිට 4G device එකක් විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වෙද්දී අවුරුදු 8ක් විතර මේ ෆෝන් එක පරණ වෙනවා. ඉතින් අප්ඩේට්ස් ගැන සහ අනිත් දේවල් ගැන අපි තව විස්තරට කතා කරමු. ඉතින් එහෙම බැලුවොත් මේක දැන් ගොඩක් පරණ ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් 6S එකට කියව කතාන්තරයම තමයි මෙතෙන්දී අපිට iPhone 7 එකට කියන්න තියෙන්නේ. 7 එකට විතර නෙමෙයි 6S 7 7 Plus මේ ස්මාර්ට්ෆෝන් තුනටම. ඉතින් අපි මුලින්ම මෙන්න මේ ෆෝන් එකේ තියෙන බොඩි එක සහ ඩිසයින් එක සම්බන්ධයෙන් කතා කරලිමු. ඉතින් මේ ෆෝන් එකේ සයිස් එක 6S එකේ සයිස් එකට ගොඩක් දුරට සමාන වෙනවා. ඉතින් ඩිසයින් එක පැත්තෙන් මේ ෆෝන් එක පරණයි. ඒත් ඉතින් ලොකුවට අවුලක් නැහැ. ලංකාවේ අය තාමත් කැමති ඩිසයින් එකක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එක ගොඩක් කම්ෆර්ටබල්. ඒ වගේම තමයි තනි අතකින් උනත් පාවිච්චි කරන්න කිසිම වරදක් නැහැ. එක අතකින් උනත් අපිට මේ ෆෝන් එක grip කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා ඇත්තටම බොඩි එක පැත්තෙන් නම් මේ ෆෝන් එක අතට ගොඩක් සැහැල්ලු ස්මාර්ට්ෆෝන් එකක් කියන්න පුළුවන්. ඉතින් 6S එක වගේම තමයි. ඉතින් ඒ හින්දා සාමාන්‍යයෙන් පොඩි ෆෝන් එකක් හොයනවා නම් එහෙම වගේ පොකට් එකට ගැලපෙන විදිහට මේ ෆෝන් එක ගත්තට වරදක් නැහැ. ඉතින් මේ ෆෝන් එකේ ලස්සනම කලර් එක තියෙන්නේ මම දකින විදිහට මට නම් අර gold එක සහ white කලර් එක. ඉතින් ඒකේ මාරම ලස්සන පෙනුමක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන protection සම්බන්ධයෙන් කතා කරද්දී මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඇලුමිනියම් වලින් හදපු protection එකක්. මොකද ඇලුමිනියම් ෆ්‍රේම් එකක් වගේම ඇලුමිනියම් බෑක් සයිඩ් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එක ගැන අලුත් බජට් ස්මාර්ට්ෆෝන් වලට වැඩිය නම් මේකේ හොඳ ප්‍රොටෙක්ෂන් මේගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා. මොකද අලුතෙන් එන බජට් ස්මාර්ට්ෆෝන් වල තියෙන්නේ ප්ලාස්ටික් වගේ ප්‍රොටෙක්ෂන් එකක්. ඉතින් ඒ අතින් බලද්දි මේකේ ප්‍රොටෙක්ෂන් හොඳයි. ඒ වගේම තමයි මේකේ weight එකත් ග්‍රෑම් 138ක් තියෙන්නේ. ගොඩම අඩු weight එකක්. ඉතින් ඒ හින්දා ගොඩම සැහැල්ලුවෙන් අපිට මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම IP67 රේටින් එකක් මේ ෆෝන් එකේ තියෙනවා. හැබැයි මේ රේටින් එක තිබ්බටත් වතුරට නම් දාන්න යන්න බෑ. මොකද දැන් iPhone 7 එක සාමාන්‍යයෙන් ගොඩක් දුරට බැටරි රීප්ලේස් කරලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා සීල් එක කෙල්ල තියෙන්න පුළුවන්. ඕනම iPhone එකක් ගත්තොත් එහෙම සෙකන්ඩ් හෑන්ඩ් ගන්නවා නම් වතුරට නම් දාන්න යන්න එපා. ඉතින් මම මේ දේ හැම වීඩියෝ එකේදීම කියනවා. මොකද warranty වත් claim කරන්නේ නැහැ ගන්න shop එකෙන් වතුර ගියොත් එහෙම. ඒ හින්දා වතුරට නම් දාන්න යන්න එපා. අලුතෙන්ම ගන්න brand new smartphone එකක් නම් වතුරට දාලා පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකට තවත් ග්ලාස් බෑක් එකක් වගේ ආවනම් ලස්සන වෙන්න තිබ්බා. ඉතින් ඒක තමයි පොඩි අඩුවකට දකින්න. හැබැයි ඉතින් අපිට ඒ වගේ ලුක් එකක් ඕන නම්, ඒ වගේ බොඩි එකක් ඕන නම් අපිට ගන්න සිද්ධ වෙන්නේ Apple iPhone 8 එක. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන බොඩි සම්බන්ධයෙන් කතා කරද්දී 6S එකට සාපේක්ෂව ටිකක් ලොකු කැමරා එකක් මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕවා තමයි අපිට මේ ෆෝන් එකේ තියෙන බොඩි එක සම්බන්ධයෙන් කතා කරද්දී කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ අඟල් 4.7ක Retina IPS LCD පැනල් එකක්. ඒ වගේම IP25ක brightness level එක බලා ගන්න පුළුවන්. ඒ වගේම HD+ resolution එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ 3D touch බලා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් ඇත්තටම මේ ප්‍රයිස් එකත් එක්ක බලද්දි මේ ඩිස්ප්ලේ එක ඇත්තටම හොඳයි. මේ ප්‍රයිස් රේන්ජ් එක කියන Android ෆෝන් එකකට වඩා මට හිතෙන විදිහට මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් තියෙනවා. මේකේ කලර්ස් වල වුණත් අවුලක් නැහැ. ෆිල්ම් එකක් බලද්දි වුණත් ගොඩක්ම හොඳ මට්ටමක එක්ස්පීරියන්ස් එකක් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්. අවුට්ඩෝර් යූස් කරද්දිත් කිසිම අවුලක් නැහැ. මොකද ගොඩක්ම හොඳ මට්ටමක brightness level එකක් තියෙනවා. ඉතින් brightness level එක නම් මාරම දැන් මොකද තද අවුවකදී වුණත් අපිට මේ ෆෝන් එකේ තියෙන දේවල් කිසිම අවුලක් නැතුව බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා ඩිස්ප්ලේ එක නම් ඇත්තටම ක්වොලිටි පොඩි අවුලකට තියෙන්නේ මේ ඩිස්ප්ලේ එකේ සයිස් එක මදි. ඉතින් ලොකු ඩිස්ප්ලේ එකක් වගේ ફોකස් කරනවා නම් මේ ෆෝන් එක නැතුවට වෙන ෆෝන් එකකට යන්න පුළුවන්. ඉතින් ඩිස්ප්ලේ සයිස් එක චුට්ටක් මදි එක තමයි මේකේ පොඩි අවුලකට තියෙන්නේ. ඉතින් ඩිස්ප්ලේ සයිස් එක ලොකුවට කෙයා කරන්නේ නැත්නම් එහෙම ඒකත් ලොකුවට ගැටලුවක් නෑ මේ ෆෝන් එක ගන්න යනවා නම් එහෙම. ඒ වගේ මේ ෆෝන් එකේ තියෙන ප්ලැට්ෆෝම් එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ OS එක සම්බන්ධයෙන් කතා කරනකොට මේක රිලීස් වෙද්දී එන්නේ iOS 10.0.1 කියන version එක. මේ විදිහට අපිට මේ ස්මාර්ට්ෆෝන් එක iOS 15.8 වෙනකම්ම අප්ඩේට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකට ආයෙ නම් අප්ඩේට් එන්නේ නැහැ. කියන්නේ iOS 16 වගේ නම් කොහොමත් මේ ෆෝන් එකට ආයෙ එන්නේ නැහැ. නතර කරලා තියෙන්නේ ඒගොල්ලෝ. ඉතින් මේකට අන්තිමට අප්ඩේට් එකක් ආවේ ගිය අවුරුද්දේ ඔක්තෝබර් වල හරි අගෝස්තු වගේ මාස කිහිපය ඇතුළත තමයි ඒක අප්ඩේට් එකක් ආවේ.
ඒ තමයි 15.8 අප්ඩේට් එක. ඒ අප්ඩේට් එක දීලා ඒගොල්ලෝ මේකේ බග්ස් සහ සිකියුරිටි එක වැඩි කරලා තිබ්බා. ඉතින් එහෙම පොඩි පොඩි අප්ඩේට් එන්න පුළුවන් සමහරක් විට. හැබැයි ලොකු අප්ඩේට්ස් එන්නේ iOS 16 17 ඔය වගේ අප්ඩේට් එන්නේ නැහැ. ඉතින් මේ ඇවිල්ලා තියෙන ලේටස්ට් අප්ඩේට් එකට පස්සේ අප්ඩේට් ආයේ ඒද කියන්න ෂුවර් කරන්න බෑ. ඉතින් අප්ඩේට් නතර වෙලා තියෙන හින්දා පොඩි රිස්ක් එකක් තියෙනවා මේ ෆෝන් එක ගන්නවා නම් එහෙම. ඉතින් මේ වෙද්දී Lightroom, ChatGPT, Microsoft Office මේ වගේ apps කීපයක්ම මේ ෆෝන් එකට සපෝට් කරන්නේ. මේක විතර නෙමෙයි 6S එකට 7 එකට 7 Plus එකට මේ ස්මාර්ට්ෆෝන් තුනේම තියෙන එකම OS එකක්. ඉතින් ඒ හින්දා මේ ෆෝන් තුනටම මේ app ටික සපෝට් කරන්නේ නැහැ. ඉතින් තව මොන apps සපෝට් කරනවද නැද්ද කියන ෂුවර් කරන්න බෑ. ඉතින් මම දැනට දන්නේ මේ app ටික විතරයි. ඉතින් Lightroom app එක නම් නැහැ කියන්නේ ඇත්තටම ලොකු පාඩුවක්. ඉතින් මේ apps ඔයා කලින් install කරලා තියෙනවා නම් අවුලක් නැහැ. ඒ කියන්නේ මීට කලින් මම මේ apps ටික අරගෙන download කරලා තියෙනවා නම් අවුලක් නැහැ. එතකොට වැඩ කරනවා. හැබැයි අලුතෙන්ම ගන්න යනවා නම් එහෙම මේ app support කරන්නේ අඩු මේගොල්ලෝ iOS 16 වත් ඕනි කියලා App Store එකේ දීල්ලනවා. ඉතින් download කරනවා නම් පොඩි ක්‍රමයක් තියෙනවා. ඒ තමයි දැන් අපි හිතමුකෝ මේ ෆෝන් එකේ ඔයා Apple ID එකක් හදනවා කියලා. ඉතින් iOS 16 හරි 17 හරි තියෙන ඔයාගේ ෆෝන් එකට වඩා OS එක වැඩිපුර තියෙන ෆෝන් එකකට වගේ Apple ID එක connect කරලා ඒකෙන් ඕනේ app එක download කරලා ඒ ෆෝන් එකට ඊට පස්සේ ඒ ෆෝන් එකෙන් අයින් කරලා ආයෙත් ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරන්න යද්දී ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඉතින් ඒකට යාළුවෙක් ගාව හරි දන්න කෙනෙක් ගාව හරි ෆෝන් එකක් තියෙන්න ඕනේ. හැබැයි මේ ෆෝන් එකේ iOS 15 තිබිලා බෑ. මේගොල්ලෝ ඉල්ලන OS එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ Lightroom එකට මේ විදිහ iOS 16 ඉල්ලනවානේ. ඉතින් එහෙනම් iOS 16 තියෙන ෆෝන් එකකින් ඔයාගේ Apple account එකෙන් log වෙලා එහෙම තමයි download කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් මට හිතෙන විදිහට අපි normal use කරන apps නම් මේ ෆෝන් එකේ තවත් අවුරුදු කිහිපයක් යනකම් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔය normal apps ටික ඒ වගේම social media app ටික ඔවන සාමාන්‍යයෙන් ගොඩක් කාලයක් යනකම් මේ ෆෝන් එකේ පාවිච්චි කරන්න පුළුවන් වෙයි. හැබැයි ඒකත් ෂුවර් කරන්න බෑ ලොකුවටම. ඒ නිසා අපිට මේ ෆෝන් එක ගන්නවා නම් රිස්ක් එකක් තියන තමයි මිලදී ගන්න සිද්ධ වෙන්නේ. ඉතින් iOS 15 ගැන කතා කරද්දී මේ ෆෝන් එකේ කිසිම අවුලක් නැතුව කිසිම lag එකක් නැතුව ස්මූත්ලි මේ ෆෝන් එකේ iOS 15 run වෙනවා. ඉතින් ඒ හින්දා අපිට මේ ෆෝන් එකේදී iOS 15 වල තියෙන හැම ෆීචර් එකක්ම පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මේකේ තියෙන performance සම්බන්ධයෙන් කතා කරද්දී මේ ෆෝන් එකේ casual game play කරන්න නම් කිසිම අවුලක් නැහැ. ඒ වගේම normal apps ටික use කරන්නත් කිසිම අවුලක් නැහැ. ඒ වගේම social media app ටික පාවිච්චි කරන්නත් අවුලක් නැහැ. ඉතින් lag වෙන එක හැම ගොඩක් දුරට අඩුයි. ඒ වගේ app එකක් පාවිච්චි කරද්දී ඉතින් lag ගුණත් ගොඩක්ම කලාතුරකින් තමයි lag වෙන්නේ. ඉතින් modern game ගැන කතා කරද්දී PUBG, Call of Duty, Free Fire වගේ ගේම් එකක් අපිට මේ ෆෝන් එකේ ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ටිකක් ලොකු ගේම් එකක් වුණත් අපිට මේ ෆෝන් එකේ කිසිම වල නැතුව ප්ලේ කිරීමේ හැකියාව තියෙනවා. හැබැයි ෆෝන් එක ඉක්මනින්ම රත් වෙනවා. ඒ වගේම ෆෝන් එකේ තියෙන බැටරි එක ඉක්මනින්ම බහලා යනවා මේ වගේ ලොකු වැඩක් කරද්දී. ඉතින් ගේම් එක මාරම ස්මූත්ලි රන් වෙනවා. ලැග් එකක් එහෙම නැතුව හැබැයි ඉක්මනින්ම හීට් වෙනවා. ඒ වගේම තමයි බැටරි එක බහලා යන්න බලනවා. ඉතින් මම හිතන්නේ පැයක්වත් එක දිගට මේ ෆෝන් එකේ ගේම් එකක් ප්ලේ කරගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම අපි ගේම් එකක් ප්ලේ කරන ගමන් ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කළොත් එහෙම ඉක්මනින්ම රත් වෙනවා. සමහරක් වෙලාවට මම දැකලා තියෙනවා ස්ක්‍රීන් රෙකෝඩ් ලැග් වෙන අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ ලොකු ගේම්ස් නෙමෙයි. සාමාන්‍යයෙන් MB 100 පන්නපු ගේම් එකක් එහෙම ස්ක්‍රීන් රෙකෝඩ් කරද්දී සමහරක් වෙලාවට ලැග් වෙනවා. සමහරක් වෙලාවට වෙන්නේ නැහැ. ඉතින් මේ app එක ක්ලෝස් කරලා දැම්මට පස්සේ තමයි ආයෙත් අපිට වැඩේ කරගන්න පුළුවන් වෙන්නේ. පොඩි ලැග් එකක් යනවා සමහරක් වෙලාවට. ඉතින් casual game වගේ නම් ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න ලොකු ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය heavy game එකක් වගේ නම් ස්ක්‍රීන් රෙකෝඩ් කරද්දී ඉක්මනින් හීට් වෙනවා. ඒ වගේම තමයි ලැග් වෙන්නත් බලනවා. හැබැයි අපි casual game එකක් ස්ක්‍රීන් රෙකෝඩ් කරත් ඉක්මනින්ම ෆෝන් එක රත් වෙන්න බලනවා. මොකද ස්ක්‍රීන් රෙකෝඩ් එකක් යන හින්දා ස්ක්‍රීන් රෙකෝඩ් එක නැතුව නිකම්ම අපි ඒ game එක ප්ලේ කරනවා නම් ඉච්චර ලොකුවට රත් වෙන්නේ නැහැ. හැබැයි heavy game එකක් ප්ලේ කරද්දී නම් ඉක්මනින්ම ෆෝන් එක රත් වෙනවා. ඉතින් ගේමින් වලට ටාගට් කරලා මේ ෆෝන් එක ගන්න එපා. ඔයා normally usage එකට මේ ෆෝන් එක ගන්නවා නම් කිසිම වරදක් නැහැ. ඉතින් ඔයා normally දවසට පොඩි වෙලාවක game එකක් ප්ලේ කරලා ඔයා social media app ටික පාවිච්චි කරලා ෆොටෝ එකක් ගහලා ඔය වගේ normally මේ ෆෝන් එක use කරනවා නම් එහෙම ඒක අතරන ලොකු ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගේමින්ම ફોකස් කරලා මේ ෆෝන් එක ගන්න යන්න එපා. ගේම් ප්ලේ කරන්න පුළුවන් වුණත් බැටරි එක බහිනවා ඉක්මනින්ම ඒ වගේම ෆෝන් එක රත් වෙන්න බලනවා. ඉතින් performance සම්බන්ධයෙන් මට කියන්න බැරි වෙච්ච දෙයක් තමයි මේ ෆෝන් එකේ තියෙන chipset එක වෙන්නේ Apple A10 Fusion කියන 16 nanometer chipset එක. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන RAM එක සම්බන්ධයෙන් කතා කරද්දී අපිට මේකේ version 3ක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතෙන්දී 2GB RAM එකක් එක්ක 32GB storage එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 2GB RAM එකක් එක්ක 128GB storage එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 2GB RAM එකක් එක්ක 256GB storage එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතිනින් අඩුම ගන්න 128GB එක. මොකද 32GB එක ගත්තොත් එහෙම සිස්ටම් එකටම ගොඩක් ස්ටෝරේජ් එකක් දිනවා. ඉතින් එහෙනම් පොඩි GB ගණන් තමයි අපිට ඉතුරු වෙන්නේ. ඉතින් ඒකෙන් ඇත්තටම ෆෝන් එකේ ෆොටෝ එකක්වත් දාලා තියාගන්න අමාරුයි. ඉතින් ඒ හින්දා 128GB ස්ටෝරේජ් එකක් තියෙන එකට යන්න. එතකොට ඔයාලට apps ටික දාගෙන, photos ටික දාගෙන, videos ටික දාගෙන, වගේ ෆයිල් ටික දාගෙන මේ ෆෝන් එක හරියට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. 32GB වගේ ස්ටෝරේජ් එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් ගත්තොත් එහෙම ඔයාලට හිර වෙලා වගේ තමයි ෆෝන් එක යූස් කරන්න සිද්ධ වෙන්නේ. මොකද ස්ටෝරේජ් එක පට්ටම මදි. ඉතින් මේක RAM එක සම්බන්ධයෙන් කතා කරද්දී ඇත්තටම 2GB RAM එකක් තියෙනවද කියලා හිතන තරමට මේ ෆෝන් එකේ performance එකක් තියෙනවා. ඉතින් 2GB RAM එකක් තිබ්බට අඩුවක් නම් දැනෙන්නේ මේ ෆෝන් එකේ.
මොකද ගොඩක්ම හොඳ මට්ටමක RAM customization එකක් තියෙනවා මේ ෆෝන් එකේ විතර නෙමෙයි Apple ඕනම ස්මාර්ට්ෆෝන් එකක තියෙන මේ RAM customization එක. ඉතින් අසාමාන්‍යයෙන් Android ෆෝන් එකක 4GB RAM එකක් වගේ තරමටම මේ ෆෝන් එකේ තියෙන 2GB RAM එකක් perform කරනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන කැමරා එක සම්බන්ධයෙන් කතා කරද්දී අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ එක කැමරා එකයි. මෙතෙන්දී මෙගාපික්සල් 12ක කැමරා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේක අපිට OIS බලා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකෙන් අපිට 4K වීඩියෝ එකක් 30 fps දක්වා රෙකෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන කැමරා සම්බන්ධයෙන් කතා කරද්දී මේ ප්‍රයිස් එකට ඇත්තටම අවුලක් නැහැ. මේ ප්‍රයිස් එකේ තියෙන Android ෆෝන් වලට වැඩිය කැමරා ක්වොලිටි එක මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් ඔයා මේ ෆෝන් එක ගන්න යන්නේ කැමරා එක ෆෝකස් කරලා ෆොටෝස් ගන්න වගේ නම් මම ලොකුවට වරදක් කියන්නේ නැහැ. මේ ෆෝන් එකෙන් ගොඩක්ම හොඳ මට්ටමක ෆොටෝස් තාමත් කැප්චර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් හොඳ ඩීටේල්ස් වලින් ගොඩක් හොඳ කලර්ස් වලින් අපිට මේ ෆෝන් එකෙන් ෆොටෝස් ගන්න පුළුවන්. ඒ වගේම තමයි වීඩියෝ පැත්තෙන් කතා කරද්දී ගොඩක්ම හොඳ මට්ටමක ස්ටේබල් වීඩියෝ එකක් අපිට මේ ෆෝන් එකෙන් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම ෆොටෝස් වල මේ ෆෝන් එක ඇත්තටම වරදක් නැහැ. ඉතින් විවිධාලයම ගෙවම මාරම ලස්සන ෆොටෝ එකක්. ඉතින් මේ ෆෝන් එක ගනිද්දී අනිවාර්යෙන් බලන්න ෆෝන් එකේ තියෙන කැමරා එක ફોකස් වෙනවද කියලා. ඉතින් සමහර ෆෝන් තියෙනවා 7 වල කැමරා එක ફોකස් වෙන්නේ නැහැ හරියට. ඉතින් ගන්න ෂොප් එකේ චෙක් කරලා බලන්න හරියටම කැමරා එක ફોකස් වෙනවද නැද්ද කියලා. නැත්නම් බ්ලර් වෙච්ච ෆොටෝස් තමයි අපිට ෆෝන් එකෙන් කැප්චර් කරගන්න සිද්ධ වෙන්නේ. ඉතින් එහෙනම් අනිවාර්යයෙන්ම ෆෝන් එකේ කැමරා එක ફોකස් වෙනවද බලලා ගන්න. ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න ෆොටෝස් අපිට සෝෂල් මීඩියා අප්ලෝඩ් කරන්න, ඒ වගේම අපේ පාවිච්චියට ගන්න මේ කිසිම දෙයකට කිසිම ඕලක් නැහැ. ඉතින් ඔයාලට මේ පේන්නේ 11 Pro Max එකකින් සහ 7 එකකින් ගත්ත ෆොටෝ එකක ඩීටේල් එකක්. ඉතින් මේ ඩීටේල් එක බලුවට තීරණය කරන්න පුළුවන් මේ ෆෝන් එකේ කැමරා එක මොන වගේ මට්ටමක තියෙනවද කියලා. ඒ වගේම selfie camera සම්බන්ධයෙන් කතා කරද්දී මේ කැමරා එකත් අවුලක් නැහැ. ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. හොඳ quality ෆොටෝ එකක් අපිට මෙන්න මේ selfie camera එකෙන් උනත් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන selfie camera එක වෙන්නේ මෙගාපික්සල් 7ක කැමරා එකක්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන sounds ගැන කතා කරද්දී අපිට මේකේ stereo speakers බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ speakers දෙකක් තියෙනවා. ඉතින් ඒ හින්දා music එක play කරද්දී, film එකක් බලද්දී, game එක play කරද්දී ගොඩක්ම හොඳ මට්ටමක sound quality එකක් අපිට මේ ෆෝන් එකෙන් experience කිරීමේ හැකියාව තියෙනවා. මේකේ bass එකකුත් තියෙනවා. ලොකු bass එකක් නැහැ. සාමාන්‍ය පොඩි bass එකක් තියෙනවා. ඉතින් sounds ඇත්තටම හොඳයි. ඉතින් ඔයා මීට කලින් තනි speaker එකක් තියෙන smartphone එක පාවිච්චි කරලා iPhone 7 එකක් වගේ මිලදී ගන්න යනවා නම් එහෙම ඔයාලට ලොකු වෙනසක් තේරෙයි මෙන්න මේ sounds වල. ඉතින් මේකේ තියෙන එක අඩුවක් තමයි මේ ෆෝන් එකේ අපිට 3.5mm audio port එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේකෙන් තමයි මේගොල්ලෝ අන්නේ port එක හැලුවේ. ඉතින් 6S එකෙත් ආවා. හැබැයි මේකේ නෑ. ඉතින් මේකෙන් පස්සේ ආපු හැම ස්මාර්ට්ෆෝන් එකකම Apple ලගේ මෙන්න මේ port එක ඒගොල්ලෝ අයින් කරලා තමයි උවේ. ඉතින් එතකොට අපිට මේ ෆෝන් එකට earphone එකක් connect කරන්න සිද්ධ වෙන්නේ එක්කෝ AirPod එකක් නැත්නම් Bluetooth එකකින් මොකක් හරි එකක්. එහෙම නැත්නම් Lightning port එක තියෙන earphone එකක්. එහෙම නැත්නම් මම හිතන්නේ ඔයාලගේ තියෙන 3.5mm audio port එක තියෙන earphone එකක්. ඉතින් එතකොට ඔයාලට පුළුවන් USB converter එකක් දාලා ඒක මේ ස්මාර්ට්ෆෝන් එකට connect කරන්න. ඉතින් මේ USB converters අපිට online ගෙන්න ගන්න පුළුවන්. මම links එහෙම දාලා තියන්නම්. ඕන නම් ඔයා ඒවා ගිහලා ගන්න. ලංකාව සමහර ෂොප් වලින් නම් දෙන්න කැමති නැහැ ඇත්තටම. මොකද එතකොට ඒගොල්ලොන්ගේ earphone මිලදී ගන්න නැතුව යනවා. ඉතින් ඒ හින්දා online ගන්නවා නම් ගොඩක් දුරට හොඳයි. ඉතින් 3.5mm audio port එක නැහැ කියන්නේ ඇත්තටම මේක ලොකු පාඩුවක් කියලා කියන්න පුළුවන්. ඒ වගේ මේ ෆෝන් එකේ තියෙන security එක සම්බන්ධයෙන් කතා කරද්දී අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ fingerprint sensor එකක්. ඉතින් මේක එන්නේ home button එකේ touch ID එක විදිහට. ඉතින් මේ touch ID එක මාර්ම speed ගොඩක්ම ඉක්මනින් අපිට ෆෝන් එක unlock කිරීමේ හැකියාව තියෙන ඇඟිල්ල තිබ්බ සැනින්ම. හැබැයි සමහරක් වෙලාවට අපේ මේ touch ID එක අපිරිසුදු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි ගොඩක් වෙලාවට මේ touch ID එකෙන් ගොඩක් දුරට 5-6 පාරක්ම unlock කරලා අර දාඩිය වගේ ගතිය මෙන්න මේ touch ID එකේ හිටලා තියෙනවා නම් එහෙම සමහරක් වෙලාවට ෆෝන් එක ඇරෙන්නේ නැහැ. එතකොට ගොඩක් දුරට අපිට මේ ෆෝන් එක unlock කරන්න සිද්ධ වෙන්නේ passcode එක මගින්. ඉතින් ඔයාගේ finger එක සහ මෙන්න මේ home button එක ගොඩක්ම clean තියෙනවා නම් එහෙම ගොඩක්ම ඉක්මනින් ඔයාට ෆෝන් එක unlock කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ ඔයා මේකට touch ID එක set up කරන්න යද්දී මෙන්න මේ home button එක ගොඩක්ම clean එකට තියාන ගිහිල්ලා touch ID එක set කරන්න. මොකද නැත්තම් අපිරිසුදු තියෙනකොට touch ID එක තිබ්බම හරියට ඩිටෙක්ට් කරගන්නේ නැහැ වගේ ෆින්ගර් එක. ඒ වගේම තමයි ෆින්ගර් එක ඒගොල්ලෝ මේව කරගත්තත් පස්සේ ෆෝන් එක අන්ලොක් කරන්න යද්දී අන්ලොක් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මෙන්න මේ touch ID එක ගොඩක්ම clean තියාන. ඒ කියන්නේ රෙදි කැල්ලකින් උගේ පිහලා touch ID එක මේකට set කිරීමේ හැකියාව තියෙනවාට. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන බැටරි එක සම්බන්ධයෙන් කතා කරද්දී මේ ෆෝන් එකේ තියෙන්නේ ගොඩක්ම අඩු බැටරි එකක්. මොකද මිලිඇම්පියර් 1960ක බැටරි එකක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් සාමාන්‍ය මේ ෆෝන් එක charge වෙන පැය එකමාරක් වගේ තමයි යන්නේ full charge වෙන නම්. ඉතින් මේකේ තියෙන බැටරි එක සම්බන්ධයෙන් කතා කරද්දී සාමාන්‍යයෙන් පැය 6ක වගේ screen on time එක තියාගන්න ඕන නම් එහෙම අපිට මේ ෆෝන් එක දවසට 3 පාරක්වත් charge කරගන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේ ෆෝන් එක normal use කරනවා නම් එහෙම දවසට 2 පාරක් 3 පාරක් වගේ charge කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ෆෝන් එක ගන්න secondary විදිහට use කරනවා නම් එහෙම දවසට 1 පාරක් වගේ charge කරගත්තොත් ඇති වෙයි. හැබැයි මේ ෆෝන් එක mainly පාවිච්චි කරන ගන්නවා නම් එහෙම දවසට
දෙපාරක් තුන් පාරක් වගේ charge කරගන්න සිද්ධ වෙනවා. ඉතින් power bank එකක් වගේ ළඟ තියෙනවා නම් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඔයා ගන්න ෆෝන් එකේ බැටරි එක රීප්ලේස් කරලා තියෙනවද කියලා බලලා ගන්න. ඉතින් රීප්ලේස් කරලා තියෙනවා නම් ගොඩදුරට හොඳයි. මොකද ඔරිජිනල් බැටරි එක දැන් ෆෝන් එකේ තිබ්බොත් ඒකේ හෙල්ත් එක ගොඩක් අඩු වෙලා තියෙන්න පුළුවන්. මොකද දැන් අවුරුදු 8ක් වෙන හින්දා. ඉතින් ඔරිජිනල් බැටරි එක තියාගත්තත් අපිට ලොකු වාසියක් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ෆෝන් එක ගන්නවා නම් බැටරි එක රීප්ලේස් කරලා ගන්න එක ගොඩක්ම දුරට හොඳයි. ඉතින් ගේම් එකක් වගේ ප්ලේ කරලා දිනුවත් අපිට පැයක්වත් එක දිගට මේ ෆෝන් එකේ ගේම් එකක් ප්ලේ කරන්න බෑ මේ බැටරි එකෙන්. ඉතින් ඒ වගේම ෆිල්ම් එකක් බැලුවත් එහෙම අපිට සාමාන්‍ය ෆිල්ම් එක ඉවරනකම් බලන්න බැරි වෙන්නත් පුළුවන්. මොකද සාමාන්‍ය ෆිල්ම් එකක් පැයකමාරක් දෙකක් තියෙනවා. ඉතින් ඒ හින්දා සමහරකට ෆිල්ම් එකේ භාගයක් බලද්දි ෆෝන් එකේ බැටරිය බහලා යන්නත් පුළුවන්. සමහරකට ෆිල්ම් එකම බලන්න පුළුවන් වෙන්නත් පුළුවන්. ඉතින් කොහොම නමුත් අපිට එක charge එකකින් මේ ෆෝන් එකේ ස්ක්‍රීන් ඔන් ටයිම් එක තියාගන්න පුළුවන් වෙන්නේ පැය දෙකක් වගේ. ඉතින් මේ ෆෝන් එක ගන්නවා නම් එහෙම අනිවාර්යයෙන්ම හොඳ charging routine එකක් තියාගන්න. ඒ කියන්නේ 20 ඉඳන් 80 වගේ වෙනකන් ෆෝන් එක charge කරන්න බලන්න. ඒ වගේම ඔරිජිනල් Apple chargers පාවිච්චි කරන්න. සාමාන්‍ය shop එකෙන් දෙන charge එක Apple charge එකක් වුණාට ඒක ගොඩක් දුරට second quality එකේ හරි third quality එකේ හරි තියෙන charge එකක්. ඒ කියන්නේ copy. ඉතින් ඒ හින්දා පුළුවන් නම් හොඳ branded වෙන quality charger එකක් ගන්න. ඉතින් Anker ඒ වගේම basis brand වල තියෙන වඩාම හොඳ quality chargers Android ඕනම phone එකකට Apple ඕනම smart phone එකකට use කිරීමේ හැකියාව තියෙනවා. battery එකට කිසිම ලොක් නොවි. ඉතින් copy Apple charger එකක් ගන්න වෙලාවේ ඒ වගේ charger එකක් ගන්න එක ඇත්තටම හොඳයි. මම පළවෙනි link එකක් දාලා තියන්නම්. ඒ charger එක ගත්තත් වඩා කිසිම වරදක් වෙන්නේ නැහැ. වගේ battery එක පරිස්සම් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ලංකාවේ නම් මේ විදිහ Apple charger එකක් ගන්නවා නම් එහෙම අලුතෙන්ම original එකක් ගන්නවා නම් එහෙම ඇත්තටම ලොකු ගාණක් යනවා. ඉතින් අර charger එක නම් ගොඩක්ම අඩු ගාණකට වඩා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ charger එක ගොඩක්ම quality branded charger එකක්. ඉතින් iPhone වල battery එක කොහොමද පරිස්සම් කරගන්නේ? ඒ වගේම battery health එක බස්සන්න නැතුව තියාගන්න කොහොමද කියලාත් මම වීඩියෝ එකක් මීට කලින් කරලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒක මෙන්න මේ දැනන්න කාඩෙන් ගිහලා බලන්න පුළුවන්. නැත්නම් මම description එකේ link එක දාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ බලුවොත් එහෙම ඔයාලට තවත් ගොඩක්ම හොඳ battery performance එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි battery health එක බහින්න නැතුව ඔයාලට ගොඩක් කාලයක් phone එකක් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් අදගත්තා. ඉතින් අනිවාර්යයෙන්ම කියලා බලන්න. ඉතින් ඔය දේවල් තමයි අපිට මෙන්න මේ Apple iPhone 7 එක සම්බන්ධයෙන් කතා කරන්න තිබ්බේ. ඉතින් මේ ෆෝන් එකේ මම තවත් කැමතිම දෙයක් තියෙනවා. ඒ තමයි මේකේ vibrate එහෙම මාරම ගති. ඒ කියන්නේ අපි සාමාන්‍ය එලාමයක් වගේ set කරන්න යනවා නම් අපි අර පල්ලෙහාට scroll කරනවානේ. එලාම එක තියෙන time එක. එතකොට එහෙම මාරම vibrate එකක් එනවා ෆෝන් එකෙන්. ඉතින් ඒකට විතර නෙමෙයි අපි මේ ෆෝන් එකේ එක එක activities කරද්දී එක එක vibrate දෙනවා ෆෝන් එකෙන්. ඒ අපි කරන දේට ගැලපෙන විදිහට. ඉතින් ඒක මාරම experience එකක්. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි අර silent key එක on off කරද්දී වගේ එන vibration එකත් මාරම ගති. ඉතින් Apple phone එක use කරලා තියෙනවා දන්නවා මේ vibration එක මොන වගේද කියලා. ඉතින් මේ vibration එක experience කරන්න නම් ඔයාලට අනිවාර්යයෙන්ම Apple phone එක පාවිච්චි කරලා තියෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට මෙන්න මේ Apple iPhone 7 එක සම්බන්ධයෙන් කතා කරන්න තිබ්බේ. ඉතින් මම හිතනවා මෙන්න මේ ෆෝන් එක සම්බන්ධයෙන් ගොඩක් හොඳ අයිඩියා එකක් එන්න ඇති කියලා. ඔයා මොකද හිතන්නේ මෙන්න මේ Apple iPhone 7 එක සම්බන්ධයෙන්? අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා කියන අමතක කරන්න එපා. ඒ වගේම සමහරක් කොට මේ වෙද්දිත් මේ ෆෝන් එක යූස් කරන ගමන් ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. සමහරක් කොට කලින් යූස් කරපු කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙනම් ඔයාගේ යූස් එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා කියන අමතක කරන්න එපා. මොකද ඒ කමෙන්ට් එක මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ Apple phone එකක් ගන්න ඉන්න යාළුවෙක්ට මේ වීඩියෝ බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. විශේෂයෙන්ම iPhone 7 එකක් ගන්න ඉන්න යාළුවෙක්ට මේ වීඩියෝ අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් අපේ channel එක වීඩියෝ බලන්න පළවෙනි පාර්ට් නම් එහෙම අපේ channel එක කතා කරන්නේ මේ වගේම smartphone වලට සම්බන්ධ වෙච්ච වීඩියෝස්. ඒ කියන්නේ Apple smartphone ගැන, Android phone ගැන, අලුතෙන් release වෙන smartphone ගැන, ලංකාවේදී අඩුවට ගන්න පුළුවන් smartphone ගැන, ඒ වගේම smartphone accessories ගැන. ඉතින් මේ smartphone වලට සම්බන්ධ වෙච්ච වීඩියෝස් වලට අපේ channel එකෙන් බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් ඉන්ට්‍රස්ටිං කෙනෙක් නම් ඒ වගේම අපේ channel එකෙන් දාන වීඩියෝස් වලට වැදගත් කියලා හිතෙනවා නම් එහෙම channel එක subscribe කරලා support එකක් දෙන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට අපේ channel එකේ subscribers ලා 14000ක් වගේ ඉන්නවා. ඉතින් අපේ මේ channel එකට subscribe කරලා subscriber කෙනෙක් වෙන්න. ඉතින් ඒ වගේම මම මීට කලිනුත් කරා Apple iPhone 7 එක සම්බන්ධයෙන් මේ වගේම වීඩියෝ එකක් 2022 අවුරුද්දේදී. ඉතින් කැමති නම් ගිහලා වීඩියෝ එකක් බලන්න. ඉතින් අන්නේ දේවල් මතක් කරා වගේම නම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.